ಸೈತಮಾತಿನ ಆರಂಭಿಗರೇ ದಿದಾಸ್ ಹತ್ತು ವರ್ಷದಿ ಎದ್ದಾ ಹಿಟಪು ಉಸಾಸ್ವಯ ಅಧ್ಯಾಪನ ಮತಿ ಮಹಾಚಾರ್ಯ ವಿಶ್ವವನ್ ಪಾಲ ಮಾತಾ ಕಿವ ದಿಲಕ್ಷ ಪಾನಸ್ದಾ ಉಸಾಸ್ಪಿಲಿ ವಿಭಾಗ ಸಂಬಡುವಿಲ್ಲ ಏಕೆನ್ ಲಕ್ಷಕ್ ಸಮರ್ಥನ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಅನ್ನ ವರಮ ಲಭುನ ನಮೂತ್ ಗತ್ತೆ ದಾಟ ದಾಯ್ ಪಾಸುಕಮ್ ನತಿನ ಸಹ ಗತ್ತೆ ದಾಟ ದಾಯ್ ಏನಿಸ ಮೇ ಪೌದ್ಗಲಿಕ ಅಂಶ ಸಲ್ಲಿ ತೀರ್ನ ನಂಗೆ ಕೌರಿ ಮೇ ಅಧ್ಯಾಪನೆ ಸಲ್ಲಿ ವೇದ ಆಯೋಜನೆ ಕಾರಣಕ್ಕಿಲ್ಲ ಇತಿ ನಿದ್ದಾ ಬಮ್ಮ ಆಶಾ ಸೆಂಟ್ರಲ್ ಹೋಲ್ ಮಠ ತಿಬ್ಬುನೆ ಮಿಲಿಯನ್ ಎಕ್ದಾ ಸಹಸಿಯಕ್ಕೆ ಮಮ್ಮ ಇಕ್ಕ ಇತಿ ಮಂಗ್ಯಾತೆ ತಿಬ್ಬನ ಸಹನೆ ಮುದಲ ಎಮ್ ತುಮ ಹಮ್ ಬಿಲ್ಲ ಮಮ್ಮ ಕ್ಯೂ ಹಮ್ಮ ಮೇ ಮಮ್ಮ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಪಟಾಂಗಣ ಕಮಿತಿ ಕೇಳ ತುಂಬ ಸಂತೋಷಿನ ಕಹ ಪಟಾಂಗಣ ಕೇಳ ಪಲ್ಲಮಿ ಮಂಕೆರುವೆ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಪ್ರತಿಪಾದನೆ ಕಮಿಟಿ ಸಭಾವೆ ಸಭಾಪತಿ ಇದ್ದಾಯಿಟೆ ಮಹಾಚಾರ್ಯ ಗಾಮಿನಿ ವಿಕ್ರಮಣ ಗಾಮಿನಿ ಸಮರನಾಯಕ ಮಹತ್ತ ಇದು ಮಾ ಹಂಬುಳ ಮನ್ ಲೀವ್ ಮಾಡ ಮಟ್ಟ ಅವಸರ ದಿನಕ್ಕಿಲ್ಲ ಈ ಅವಸರ ದಿನಕ್ಕೆಲ್ಲ ಇಲ್ವಾಮ ಸಮರನಾಯಕ ಮಹತ್ತ ಲೀವ್ ಮಾಕ್ಯವ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಪಾಣತೆ ಅಟ್ಟತೆ ಪೌದ್ಗಲಿಕ ಅನ್ಸಿಟ ದಿನ ಬ್ಯಾಕಿಲ್ಲ ಏನಿಸ ಮಮ್ಮ ಬ್ಯಾಕಿನ ವಚನ ಮಂಗ್ ಬಿಲಿಗತ್ತೇನೆ ಮಮ್ಮ ದನಗಿಟ್ಟ ಲಂಕಾವೆ ಬಿ ಒ ಏನಂತ ಆಯೋಜನೆ ಮಂಡಳಿ ಅಟ್ಟತೆ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಎಕ್ಕಸಿಯ ವಿಸ್ಪಾಕ್ಕೆ ಕಾಲಿ ತಿಬುಣ ಏನಿಸ ಮಮ್ಮ ದಾಮಿಕ ಪೇರ ಮಾತ ತಮೈ ಸಭಾಪತಿ ಇಟ್ಟು ಯಾವ ಹಂಬಿಲ್ಲ ಯಾಟ ಮಮ್ಮ ಕ್ಯೂವ ಪಟಂಗಣ್ಣಂಕಿಲ್ಲ ಯಾ ಸಂತೋಷ ಮಟ್ಟ ಅವಸರ ದುಡ್ಡ ಹೆಬ್ಬಾಯಿ ಕ್ಯೂವ ಮೇ ವೈದ್ಯಪೀಠ ಪಟಂಗಣ್ಣು ಕೊಟ್ಟ ವೈದ್ಯ ಸೌಖ್ಯ ಮತ್ತೆ ಅವಸರ ಕಾಣಕ್ಕಿಲ್ಲ ಓ ಮಮ್ಮ ಬಿ ವೈ ಸಮಾಜಕ್ಕ ಇಲ್ಲುಂ ಪತ್ರೆ ದಾಳ ತಿಬ್ಬಣ ಹೆಲ್ತ್ ಸೈನ್ಸಸ್ ಕೆಲ ಹೆಲ್ತ್ ಸೈನ್ಸ್ ಕನ್ನಕ ವಿಶಾಲ ರಹಸ್ಯ ಅಂತತಿಯೇನ ವೈದ್ಯ ದಂತ ವೈದ್ಯ ಈ ಬಗ್ಗೆ ಮಮ್ಮೇ ಸಮ ಸೌ ಅಲೈಡ್ ಸರ್ವಿಸಸ್ ಈ ಬಗ್ಗೆ ಬಿ ಎಸ್ ಸಿ ಒಕ್ಕೊಂಬ ತಿನ್ನ ಇತ್ತೆ ಮಮ್ಮ ಇಲ್ಲು ಏಕ ದಂಗೆ ಏ ವಿದ್ಯಟ್ಟ ಹೆಲ್ತ್ ಸೈನ್ಸಸ್ ಕೇಳ ದನ್ ನಗ್ನ ಹಿರ್ತಿಯನ್ನ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಯೂನಿವರ್ಸಿಟಿ ಆಫ್ ಹೆಲ್ತ್ ಸೈನ್ಸಸ್ ಕೇಳತೀನಿ ನಮ್ಮದು ಪೇಟಮಾನ್ಯ ಎಮ್ ಬಿ ಬಿ ಎಸ್ ಎಕ್ಕ ಈ ಬಗ್ಗೆ ಕೆನಡಾವೆ ತಿನ್ನ ಮ್ಯಾಕ್ಮಾಸ್ಟರ್ಸ್ ಯೂನಿವರ್ಸಿಟಿ ಎಕ್ಕ ಏಕ ತಿನ್ನ ಹೆಲ್ತ್ ಸೈನ್ಸಸ್ ನಮ್ಮದು ಪ್ರಧಾನೀಕರಣ ಎಮ್ ಬಿ ಬಿ ಎಸ್ ಮೇಕ ವಿಶಾಲ ಪ್ರಶ್ನೆ ಕೇಳುವೆ ಎದಾ ಹಿಟಪು ಸೌಖ್ಯ ಅಮತಿ ಪತ್ಕರ ಪಂಚಪುದ್ಗಲ್ ಕಮಿಟಿಯಾಕ್ ಮೇ ಹೆಮೋಮ ಕ್ಯಾಗಹನ್ ಕೊಟ್ಟ ಅಪಿಟ ವಿರುದ್ಧ ಬೇರೆ ಬೆರೆತಾನೆ ಪತ್ಕರ ಏಕೆ ಸಭಾಧಿಪತಿ ಹಟ್ಟಿಟ್ಟ ಪತ್ಕರ ರವೀಂದ್ರ ರುಬೇರು ಕೇಳ ರವೀಂದ್ರ ರುಬೇರು ಎತ್ತಂಟಾವೆ ಕೃಷಿಮೆ ಆಟ ಮೇ ಪರಿಪಾಲನ ಯಾವ ದಸಕಮ ತಿಬುಡಿನ ಯಾವ ಎತ್ತಂಟ ದಮ್ಮಿ ದಾಯಿಟಪು ಜನಾಧಿಪತಿ ಮಹೇಂದ್ರ ರಾಜಪಕ್ಸೆಗೆ ಸೌಂಡ್ ಬಾಕ್ಸಕ್ಕೆ ಬಲಾಪಕ್ಕೆ ಇತರಾಯ್ ಈ ನಿಸ ಯಾವ ದಮ್ಮ ಸೆಕ್ರೆಟ್ರಿ ಕೇಳ ಇದಕ್ಕೆ ಮೇ ಮನುಷ್ಯ ಹೆಲ್ತ್ ಸೈನ್ಸ್ಗೆ ಅನ್ನ ಮುಖದ ದಂಡಿನ ಅರ್ಥ ನಿರೂಪಣೆ ಕೇಳುವ ಯಾ ದಾನ್ಯ ತಿನ್ನಿಸ ಮಮ್ಮ ಮೆಡಿಸಿನ್ ಇಲ್ವೇನೆ ಹಾಕಿಲ್ಲ ಮೆಡಿಸಿನ್ ನಿಮಗೆ ಮಂಗಿಲ್ಲ ಮೆಡಿಸಿನ್ ಡೆಂಟಲ್ ಸರ್ಜರಿ ಈ ಒಕ್ಕೋ ಮತ್ತೇನ ಹೆಲ್ತ್ ಸೈನ್ಸಸ್ ಅಲ್ಲ ಇತಿ ವಿಷಯ ಅಕ್ಕ ವೈದ್ಯವರೇಕಲ ಮೆಚ್ಚರ ಮೇಕಾದ ದಾನ್ಯ ಅತ್ತಾಂಗ್ ಅಂದರೆ ಕೊಚ್ಚರ ಏಕ್ ಕರಪು ವರದಿ ತೀರ್ನ ನಿಸಾ ತಮೈ ಅದತ್ ಮೀ ಪ್ರಮ ಮಟ ಗಟ್ಟೊಳಿತೀನಿ ಮಮ್ಮ ಪಟಾಂಗಣ್ಣು ಕೂಡ ಸೈಟ್ ಸೌತ್ ಏಷ್ಯನ್ ಇನ್ಸ್ಟಿಟ್ಯೂಟ್ ಆಫ್ ಟೆಕ್ನಾಲಜಿ ಆ್ಯಂಡ್ ಮ್ಯಾನೇಜ್ಮೆಂಟ್ ಕಿಲ ಪಟಾಗತ್ತೆ ನಮತ್ ಇಲ್ಲಿ ಮತ್ತು ಬಂದು ಮೆಡಿಸಿನ್ ಹೊಲ್ಟ ಈ ನಿಸಾ ಓಣೆ ಲಿಯಾಪದಿ ಕೊಂಪೆನೆ ಕಟ್ಟ ಸಮಾಗಮಂಟ ಪುಳ್ವಾಂಗ್
අධ්‍යක්ෂ මණ්ඩලයට නම වෙනස් කරන්න. බෝඩ් රෙසලූෂන් නැත්නම් බෝඩ් රෙසලූෂන් පාස් කළා. ඒක මේ සමාගම් රෙජිස්ට්‍රාර්ට ගිහිල්ලා රෙජිස්ටර් කෙරුවාම ඒ නම පාවිච්චි කරවකි. ඒක දන්නේ නැතුව මම කිව්වා මේක මේක හරියට අපි විශාල හොරකමක් කරුවා වගේ දන්නේ නැති කේල් මල් නිකන් ඉන්නේ නැතුව මේ ඒක විශාල හොරකමක් කරුවා කියලා. ඒ දෙක හන්ද තමයි අදත් අර මිනිස්සු කෑ ගහන්නේ මේක මේක සෞඛ්‍ය වෛද්‍ය විද්‍යාව ඉල්ලුවේ නැහැ එමෙ කියලා මේක ඔක්කොම වැරදි ගොඩක් තියෙනවා කියලා එකකි. ඇත්ත ඒ කියන්නේ අපේ තිබුණා එම්ඕ කියලා ඇග්‍රිමෙන්ට් එකක්. ඒක අදත් තියෙනවා. අදත් මේ ඒ විශ්වවිද්‍යාලයෙන් මහාචාර්යවරු එනවා ළමයින්ට ගන්නන්න. ඒ වගේම පහුගිය දවස්වල අපේ තිබුණ අවසාන විභාග දෙකටම ඒ කට්ටියත් ආවා. දැනුත් මම හිතන්නේ පිරුසියාවෙන් ඇවිල්ලා ඉන්නවා මේ උගන්නන්න. ඒ නිසා ඒ සම්බන්ධය තාම තියෙනවා. ඒකට කියන්නේ නිස්ටි නොවගරොඩ් ස්ටේට් මෙඩිකල් ඇකඩමි ඔෆ් ද රෂ්‍යන් ෆෙඩරේෂන්. නෑ ඒක අපේ පළවෙනි කණ්ඩායම් දෙකේ හිටිය 25 25. ඒ අයට තිබුණ සායනික පුහුණුවට ඇතිවෙන්න රෝගෙන් හිටිය. මේ ඒක ශිෂ්‍යයකුට රෝගයෙන් 7 දෙනෙක් ඉන්න ඕනේ. ඒ ප්‍රමාණය හිටිය අපිට ඒ පළවෙනි කණ්ඩායම් දෙකට. ඒ පළවෙනි කණ්ඩායම් දෙකෙන් පස්සේ එන ළමයින්ට තමයි අපි ඉල්ලලා තියෙන්නේ රජයේ රෝහල් දෙකක්. ඉස්සෙල්ලා අපි මේ අවිස්සාවිල්ල රෝහල් ඉල්ලුවම ඒක හිටපු ඇමතිතුමා මෛත්‍රීපාල සිරිසේන මහත්තය එක්කඟුණ දෙන්න. නමුත් රාජසේනරත් මහත්තයා අපු වෙලේ ඒක ක්‍රියාත්මක කෙරුණේ. ඒ ගමන අපේ විශ්වවිද්‍යාලයේ ළමයි මේ නඩුවක් දැම්ම රාජසේනරත් ඇමතිතුමාට විරුද්ධ. ඒ නඩුවෙන් පස්සේ අපිට මේ අපිට හම්බුණා හෝමකම නෝමන අවිස්සාවිල්ලයි කඩුවලයි සායනික පුහුණුවලට. ඒ වගේම කමියුනිටිස් හෙල්ත් වලට කඩුවල මියුනිසිපල් කවුන්සිල් එක හම්බුණා. උසාවියෙන් අවසා රගෙන අවිස්සාවිල්ලට ගිය වෙලෙත් ජීඑම් එකෙන් ගිහිල්ලා එතන පෙළපාලි ගිහිල්ලා බෝඩ් උස්සගෙන හිටියා. නමුත් අවිස්සාවිල්ල ඉන්න විශේෂඥ වෛද්‍යවරු ඔක්කොම මේ ළමයින්ට ඉගෙනුවා. උගන්නලා ඒක විශ්වසහයමකට පත් වුණා. මේ ළමයි හුඟක් හොඳයි කියලා කීකරුයි. ඇත්ත තාම සාකච්ඡා කරගෙන නම් මම මිලියන 2000ක් වියදම් කර හදාපු රෝහල මං රජයට දෙන්න පොරු කැමති වුණා. හැබැයි අර ප්‍රොෆෙසර්ල් යුනිට්ස් කියලා තියෙන මහාචාර්යවරුන්ගේ යුනිට් 5ක් තියෙනවා. ඒ 5 පාලනය කරන්නේ සයිටම් එකෙන්. ඒ අයගේ පඩි නඩි දෙන්නේ සයිටම් එකෙන්. අනිත් හන්සේ රජයට. නෑ පාඩුවක් නෑ. අපි හුඟක් දෙනුකර නොමිල බෙහෙත් දෙන්නේ. එතකොට ලාභයක් ගන්න බෑනේ. අපිට ඕනේ රෝගින් එන්න ළමයින්ට ඉගෙන ගන්න. සායනික පුහුණුවට ඒ නිසා අපි බලාපොරොත්තු වෙන්නේ මේ මම ඒ කාලේට අම්ම කිව්වා අපි ලාභයක් බලාගෙන මේ රෝහල ඇදුවේ. සල්ලි හම්බ කරන නම් මම කොළඹ රෝහලක් හදනවා. එහෙමනම් කිසි ප්‍රශ්නයක් නෑ. දැන් ඉන්න ශිෂ්‍යෝ ඔක්කොම කණ්ඩායම් 10ක් විතර. දැන් 50ක් ලබාගෙන තියෙනවා. මම පිළිගන්නේ මොකද ප්‍රමිතියක් තියෙන. ඒකට තියෙන්නේ ප්‍රිස්ක්‍රයිබ් මිනිමම් ස්ටෑන්ඩර්ඩ්ස් කියලා. හරියට අර උණු කටුවේ
කැලිබ්‍රේට් කළ නැත්තම් ඒක සටන් කර නැත්තම් කටට උණ කටුව ගැව්වට කිය උණ කිය කොච්චර තියෙනවද කියලා කියන්න බෑනේ. ඒ වගේ තමයි ප්‍රිස්ක්‍රයිබ් මිනිමම් ස්ටෑන්ඩඩ්ස් කියන එක නැතුව මනින්න බෑ. ඒක උසාවියන තීරණ උසාවි තීරණ තියෙන කොහොමද මේක මැන්නේ කියලා. අපිට පමණක් මේ රජ රෝහල් වලට මේ රජයේ විශ්වවිද්‍යාල වලට නැහැ ප්‍රිස්ක්‍රයිබ් ස්ටෑන්ඩඩ්ස්. එහෙම නැතුව තමයි මේ වෛද්‍ය සභාව මේ ක්‍රියාත්මක වෙන්නේ. අපි ශිෂ්‍යයන් බඳවගන්නේ සී දෙකයි එස් එකක් තිබුණත් ඒ අවම සුදුසුකම. නමුත් අපේ ඉන්න ඒ හතර ඒ තුනක් පාස් වෙච්ච ළමයි කීප දෙනෙක් ඒවා මේගෙම මේ ළමයින්ට ශිෂ්‍යත්ව දීලා තියෙනවා. හිටපු ජනාධිපතිතුමා ඉල්ලුවේ නැහැ. ඉල්ලීම ආවේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ. එදා හිට අපේ උපකුලපති මල්කාන්ති චන්ද්‍රසේකර මැතින ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සාමාජිකෙක්. එතුමිය තමයි ඉල්ලුවේ මේ මේ කිල්ලුවහම් මං කිව්වේ එදා ළමයි 10 දෙනාට මං දෙන්නක් කියලා. ඒක දීලා නමුත් මල්කාන්ති මැතිනෙක්වේ නම් මේක ජනාධිපතිතුමාට කියලා අපි ලියුම දෙමු කියලා. ඒක තමයි ජනාධිපතිතුමා හිටපු කෙරුවේ ලියුම ළමයින්ට දුන්නා විතරයි. ශිෂ්‍යත්ව දුන්නේ මමයි. ආණ්ඩුවෙන් සත්‍යයක්වත් දුන්නේ නැහැ. නෑ අපි ඒ යෝජනාවට කැමතිනේ. අපි පිළිගත්තත් නේ යෝජනාව. ඒක ඉල්ලීමක් විතරයි. ඒ නිසා අපි දෙකටම ළමයි බන්ධකන යනවා. යෝජනාව පිළිගන්නවා. නමුත් ඒක අපි අපිට මේ අපේ බැංකුවලින් ගත්ත ණය ගෙවන්න ඕනේ. ඒ වගේම පඩිනඩි ගෙවන්න ඕනේ මහාචාර්යවරුන්ගේ. අපේ මහාචාර්යවරුන්ට මං හිතන්නේ ලංකාවේ කිසිම මහාචාර්යවරයෙක්ට හම්බ වෙන්නේ නැති පඩි දෙනවා. මහාචාර්යවරයෙකුට මිලියන භාගයක් විතර 105ක් පමණ ගෙවනවා. එහෙම නැත්තම් ඒගොල්ලෝ ඉන්නේ නැහැ. මොකද අපි මට ඕනේ හොඳ වෛද්‍යවරුන්ග පිහි කරන්න. හොඳ වෛද්‍යවරුන්ග පිහි කරන්න බැනම් හොඳ මහාචාර්යවරුන්න. අර ඉංග්‍රීසියෙන් කියනනේ if you give peanuts you get monkeys කියලා. ඒකයි වෙලා තියෙන රජයේ වයිස් විශ්වවිද්‍යාලවලට. අපි උසස් අධ්‍යාපන කොමිෂන් මේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවත් එක්ක අපි කිට්ටුවෙන් මේ සාකච්ඡා කළා. ඒ ගමන ඒ ගැන අපි අන්තිම තීරණයක් ගන්නවා. නමුත් මං කියන්න ඕනේ අපිට ශිෂ්‍යයන්ව බඳව ගන්න වෙනවා. ඒක අපි පිළිගන්නේ අපිට උසාවියෙන් තීරණ දීලා තියෙන්නේ වෛද්‍ය සභාවට අපේ ළමයින්ව ලියාපදිංචි කරන්න කියලා. ඒ නිසා අපි ඒකෙන් පිට යන්නේ නැහැ. අපිට තියෙනවා මේ ළමයින්ට තියෙනවා වෙන කිසිම පුහුණුවක් නැතුව ඒගොල්ලන්ට පුහුණුව ඇති කියලා තීරණ කෙරුවා. මොකෝ අර වෛද්‍ය සභාවෙන් කණ්ඩායමක් කිව්වා අපේ ප්‍රමිති බලන්න. කණ්ඩායමේ ඇවිල්ලා දවස් 4ක් විතර වටේ ගිහිල්ලා සාකච්ඡා කළා. ශිෂ්‍යයන්ගෙන් ප්‍රශ්න අහලා ඒ වගේ මහාචාර්යවරුන්ගෙන් ප්‍රශ්න අහලා ඊට පස්සේ ඒගොල්ලෝ අපිට කිව්වා මේ ළමයි හොඳ අධ්‍යාපන සුදුසුකම් තියෙනවා. ඒ නිසා මේට අයට ලියාපදිංචි කරන්න පුළුවන්. නමුත් ඒ ලියාපදිංචි කරන අතරම මේගොල්ලන්ට සායනක පුහුණු විෂයන් 4ක් විතර දෙන්න තියෙනවා කියලා. මේක වෛද්‍ය සභාවට ඇරියාම ඒක පිට 18 ඒක අයින් කළා දාලා තව එකක් ඇතුළට දැම්මා. ඒකේ මේ තමයි කිව්වේ මේ ළමයින්ට පුහුණුව මේ සානික පුහුණුව නැහැ. ඒ නිසා මේගොල්ලන්ට දෙන්න බෑ කියලා. ලියාපදිංචි කරන්න බෑ කියලා. මේක විශාල වංචාවක්. කොළ අයින් කරලා වෙන කොළයක් දාන එක දැන් මම බලාගෙන ඉන්නේ රයිට් ටු ඉන්ෆර්මේෂන් ඇක්ට් එක ඇවිල්ලා තියෙනවා. ඒ මිනිට්ස් ඔක්කොම තියෙනවා. අපි ගාව එක නැතත් අපි ගාව තියෙන ඒ වෛද්‍ය සභාවේ මිනිට්ස්. ඉතින් මේ කවුද හොරගම කෙනුවේ කියලා බලලා හිරේ හරින මේ හොරුන්ව.
කියන්නේ මේ ඔව කියන්නේ සම්බසල්ලියක්වත් ළමයින්ට ගන්නන්න වියදම් කරපු නැති පුද්ගලයෝ කට්ටියක් ආත්මార్థකාමි කොහක මිනිස්සු. හුඟක් දුරට මේ ප්‍රශ්න දෙක ගියේ මේ රජයේ වෛද්‍ය සේවයේ GMO එක නිසා. හැම අවස්ථාවකම අපි පියවරක් ගන්නකොට ඒගොල්ලෝ අනිත් පැත්තෙන්කට විරුද්ධ වෙනවා. ඒ නිසා දිගින් දිගටම ඇදිලා ගියා. අන්තිමට මේ ළමයින්ට උසාවියට යන්නුනා. ඒ උසාවෙන් තීරණේ තමයි දැන් තියෙන්නේ. ඒ නිසා අපි හිතනවා මේගොල්ලෝ ඔක්කොම පිළිගනී කියලා. ඒක වෙනස් කරන්න ගියොත් උපාසය මේ උපාව මේ උසාවියට අපහාස කෙරුවා කියලා කන්ටෙම්ප්ට් ඔෆ් කෝට් නඩු දාලා කොමලා හිරියරි. එතුමත් උදව් කෙරුවා. නමුත් මේ එස්.බී. දසනායක වගේ ඉදිරියට පැන්න උදව් කිව්වේ නැහැ. අපි ඉදිරියට යනවා. මං හිතන්නේ මේ ළමයි අද පත්‍රේ දැක්කයින් පස්සේ මට කිව්වේ ඒගොල්ලෝ ආපහු උසාවියට ගිහිල්ලා මේක අසංකප්ප නිලධාරීන්ට විරුද්ධ කන්ටෙම්ප්ට් ඔෆ් කෝට් නඩු දාන්න මට කරන්න දෙයක් නැහැ. ඒක ළමයිගේ තීරණේ, ළමංගේ අනාගතේ මට නවත්තන්න බෑනේ. ඒ වගේම එතනින් නවත්තන්නේ මේ ළමයි. මේ ළමයි යනවා UNHRC එකට. ගිහිල්ලා පැමිණිලක් කරනවා රජයෙන් මේ මේ උසාවිය තීන්ද වෙනස් කරන්න හදනවා කියලා. ඉන්ටර්ෆියරින් විත් ද ඇඩ්මිනිස්ට්‍රේෂන් ජස්ටිස්. ඒක තමයි අර UN එකෙන් කිව්වේ ලංකාවේ හයිබ්‍රිඩ් කේසස් දාන්න කියලා, හයිබ්‍රිඩ් කෝටා දාන්න කියලා. ඒකට ඔක්කොම විරුද්ධ වුණා. දැන් මේක හොඳ අවස්ථාවක් වෙන්නේ ඒ නිසා මම හිතන්නේ රජයට අපිට සහයෝගය දෙනවා මිසක් වෙන එකක් කරන්න දැන්.